කිංස් ගැම්බිට් එකේ සයිඩ් ලයින්ස් ගැන අපි කලින් වීඩියෝ එකේදී සාකච්ඡා කරා. ඔයා වීඩියෝ බලලා නැත්නම් දැන් එන කාඩ් එක ක්ලික් කරලා බලන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකේ අපි කතා කරන්න හදන්නේ කිංස් ගැම්බිට් එකේ ප්‍රධානම වේරියේෂන් එකක් වෙන නයිට් F3. එහෙම නැත්නම් කිංස් නයිට් ගැම්බිට් එකට එරෙහිව කොහොමද ක්‍රීඩා කරන්නේ කියලා. සිංහ චෙස් පාසල් චෙස් අකාඩමි YouTube channel තමයි චෙස් අලුකම හයි බෝවන් කියලා පිළිගන්නවා. දැන් අපි මෙතනදී ක්‍රීඩා කරන්න ඇදීම වෙන්නේ නයිට් F6 ඊට පස්සේ සුදු පිළට පුළුවන් E5 ක්‍රීඩා කරලා කැමති නම් මෙන්න මේ නයිට් එක එලවන්න H5 කොටුට. ඒ ගැන අපි ඉදිරි වීඩියෝස් වලදී කතා කරනවා. කොහොම හරි තවත් ප්‍රධානම ඇදීමක් තමයි මේ පිහිටීමේදී නයිට් C3 ක්‍රීඩා කරන එක. සරලව සිදු කරන්නේ E4 කොටු වෙන පෝන්ව ආරක්ෂා කරන එක. ඉතින් නයිට් C3 ඇදීමේදී අපිට අවස්ථාව ලැබෙනවා සෙන්ට් එකට පහර දෙන්න D5 ඇදීම හරහා අපිට ක්‍රීඩා කරන ඇදීම. මෙතනදි ප්‍රධානම ඇදීම වෙන්නේ පෝන් ගන්න එක. ඊට පස්සේ කොහොමද ක්‍රීඩා කරන්න කියලා ඉදිරි වීඩියෝස් වලදී අපි සාකච්ඡා කරනවා. අද වීඩියෝ එකේදී අපි සාකච්ඡා කරන්න හදන්නේ E5 ඇදීම ගැන. මෙතනදී අපි අපේ නයිට් වරයව අරගෙන යනවා H5 කොටුට. සාමාන්‍යයෙන් අපිට හිතෙන්නේ F4 කොටුවේ ඉන්න පෝන් ආරක්ෂා කරාට මේ පිහිටීමේදී ඒ තරම්ම හොඳ ඇදීමක් නෙමෙයි නයිට් F5. මොකද G8 කොටෙන් නම් අපි F6 කොටුට ඩෙවලොප් කරලා ඊට පස්සේ H5 කොටුට අරගෙන යද්දී ඕපන් එකේදී අපි ඇදීම් දෙකක් නාස්ති කළ දෙන එකම ඉත්තා ගමන් කරවන්න. මේක ප්‍රශ්නයක්. මේ පිහිටීමේදී මේක එච්චර ප්‍රශ්නයක් නෙමෙයි. අපිට නයිට් වරයාගෙන H5 කොටුවේ ඉන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. අපේ ඉත්තන්ගේ ගමන් මාර්ග අවහිර වෙලා නැහැ. ඒ වගේම F4 කොටුවේ ඉන්න පෝන් ආරක්ෂා කරගන්නත් මේ නයිට් වරයා සමත් වෙලා තියෙනවා. මෙතනදී සුදු පෙළ ප්‍රධාන වැදීම වෙන්නේ D4 වැදීම. අපි කළු පෙළ විදිහට මේ නයිට් එලවන්න හදන්නේ C3 කොටුවෙන්. ඉතින් ඒ හින්දා යට D4 ක්‍රීඩා කරනවා. කළු පෙළේ අදහස් වලට එරෙහිව දැන්ම ඔන්න තරඟේ පාලනේ කළු පෙළ ලෙවල් දෙනවා. කළු පෙළේ අදහස් වලට එරෙහිව තමයි දැන් සුදු පෙළ ක්‍රීඩා කරන්නේ. ක්‍රීඩා කරනවා D4 දී. මෙතෙන් අපි ක්‍රීඩා කරන්නේ knight C6 සරලව knight කෙනෙක් ඩෙවලොප් කරනවා. ඊට පස්සේ අපිට පුළුවන් knight එක ඩෙවලොප් කරලා ඉවර වෙලා ක්‍රීඩා කරන්න කැමති නම් G5 bishop G4 වගේ ඇදීම් මේ පිහිටීමේ. මෙතෙන්දී කළු පෙළට මොහොන දෙන්න වෙන ඇදීම තමයි bishop B5 කියලා කියන්නේ. සුදු පෙළේ කාසල් එක සූදානම් කරලා knight වරයාව පින් කරලා තිනවා C6 කොටුවේ. මෙතෙන්ද අපි බල කරන්න ඕන සුදු පෙළට knight එක කපන්න. මොකද මේ knight වල අපිට ඉච්චරම දෙයක් කරන්නේ නැහැ මේ පිහිටීමේදී. ඉතින් එයාව ගොඩක් ක්‍රියාකාරීත්වයට ඕමාරු කරගන්න එක ගොඩක් හොඳ දෙයක්. ඉතින් අපිට ක්‍රීඩා කරනවා A6 ඇදී. මේක තමයි අපේ මූලික සෙටප් එක. ඔයාලට මේ පිහිටීම ආවේ කොහොමද කියලා එකපාරටම අවබෝධයක් නැත්නම් මම ආපහු අරගෙන එන්නම් කොහොමද පිහිටීම ආවේ කියලා. සුදු පෙළ ක්‍රීඩා කරනවා A4 ඇදී. කළු පෙළ ප්‍රතිචාරය A5 ඊට පස්සේ A4 ඊට පස්සේ අපි පෝන් ගන්නවා. අපි කරන විදිහේ මේ පෝන් ගන්නෙ ඊට අදාළ කරුණු සාකච්ඡා කරාට පුළුවන් මේ වීඩියෝ එක බලන්න. ඉතින් දැන් knight F3 මේක තමයි ප්‍රධානම ඇදීම. මේකට අපි කියන්නේ kings knight gambit එක කියලා. අපේ ඇදීම වෙන්නේ knight F6 ක්‍රීඩා කරන එක E4 අටැක් කරනවා. ප්‍රධානම ඇදීම් කිහිපයක් තියෙන එක තමයි E5. ඒ ගැන අපි ඉදිරියේදී සාකච්ඡා කරනවා. අපි අද කතා කරන්න හදන්නේ knight C3 ඇදීම ගැන. දැන් අපේ ඇදීම වෙන්නේ D5. ඊට පස්සේ ප්‍රධානම ඇදීම වෙන්නේ මෙතෙන්දී පෝන් ගන්න එක. හැබැයි සුදු පෙළ E5 ක්‍රීඩා කරලා කොහොමද කියලා තමයි කතා කරේ අපි. knight වරගෙන H5 කොටුට. දැන් D4 සුදු පෙළ කළු පෙළ අදහසක් වළක්වනවා. කළු පෙළ D4 ක්‍රීඩා කරන එක වළක්වනවා. දැන් අපි knight C6 ක්‍රීඩා කරාට පස්සේ සුදු පෙළේ ප්‍රධාන ප්‍රතිචාරය වෙන්නේ bishop B5 knight පින් කළා කාස කරන එක king side එකේ. මෙතෙන්ද අපි bishop කෙන් මේ knight කපන්න බල කරන්න ඕන සුදු පෙළට. ඒ හින්දා අපි ක්‍රීඩා කරනවා A6. දැන් සුදු පෙළ bishop කෙන් ගන්නේ නැතුව knight අරගෙන යන පොන් එක A4 කොටුට. එහෙම නැත්නම් යට පුළුවන් මේ knight එක කපන්න. knight එක කැපුවොත් අපි B pawn රෑයෙන් ගන්නවා. දැන් queen වලට එන්න පුළුවන් E2 වගේ කොටුවකට ඉදිරියේදී මෙන්න මේ H5 කොටුවෙන knight ඒ වගේම මේ pawn එක attack කරලා bishop පිටතට අරගෙන queen side එකෙන් කාස කිරීමේ යම් කිසි අදහසක් සහිතව ඒ වගේම queen E2 කොටු වෙන්න එක හොඳයි. යම් කිසි ක්‍රියාකාරීත්වයක් තියෙනවා D1 කොටු වෙනවට වඩා. අපිට පුළුවන් G5 ක්‍රීඩා කරන්න. සරලව සිදු කරන්නේ F4 කොටු වෙන පෝන ආරක්ෂා කරලා ඉදිරියේදී G4 try කරන්න උත්සාහ කරන එක. දැන් මෙතනදී bishop D2 වගේ ඇදීමක් උත්සාහ කරොත් අපි සරලව knight එක attack. එදින එහෙනම් knight එක යනවා G1 කොටුට. දැන් අපේ H5 කොටු වෙන knight attack කළා. අපි මෙතෙන්දී අපේ knight එක අරගෙන ඉන්නේ G7 කොටුට.
දැන් ඔන්න මෙයා G8 කොටු හිටියා C6 කොටු ආවා ඊට පස්සේ අපි අරගෙන ගියා H5 කොටුට දැන් ඔන්න ආපහු G7 කොටුවට ඇවිල්ලා මේක ප්‍රශ්නයක් නෑ මේ පිහිටීමේදී කළු පිළ ගොඩක් ඉදිරියෙන් එනවා දැන් සුදු පිළට විවිධ ඇදීම් උත්සාහ කරන පොරක් තමයි ප්‍රධානම ඇදීමක් H4 කියලා කියන්නේ මෙතනදී අපිට පුළුවන් රුක් G8 උත්සාහ කරලා බලන්නත් එහෙම නැත්නම් බිෂප් F5 try කරන්න පුළුවන් දැන් ගොඩක් වෙලාවට මෙන්න මේ පෝන් ගත්තොත් අපි ට්‍රේඩ් කරන්න ඇදීම වෙන්නේ queen cut G5 ඊට අමතරව මේ පිහිටීමේදී G4 වගේ ඇදීමක් උත්සාහ කරොත් අපි n පාසන් ක්‍රමයට ගන්නවා G4 කොටට ආපු පෝන් රැව G3 කොටට ආව කියලා හිතලා මෙන්න මේ විදිහට දැන් bishop cut G5 ඇදීම උත්සාහ කරා අපේ queen වරේට ප්‍රහාරයක් එල්ල කරන්න අපි queen වරේ අරගෙන යනවා D7 කොටුවට මේ පිහිටීම ඇනලයිස් කරලා බලන ගොඩක් හොඳ පිහිටීමක් කළු පිළට ඉතින් මේ bishop C6 knight එක ගත්තා ඊට අමතරව යාට පුළුවන් A4 කොටට ගමන් කරන්න කළු පිළේ අදහසට එරෙහිව ට්‍රේඩ් කරන කළු පිළට ඕන මේ knight එක කොහොම හරි කපා ගන්න සුදු පිළ ගන්නෙ නැහැ knight වරයාව දැන් අපි මොකද කරන්නේ අපි අපේ bishop අරගෙන යනවා E6 කොටුවට bishop සරලව ඩෙවලොප් කරන්න හදන්න අපි දැන් G3 මෙතනදී අපි F1 රෑන් ගන්න ඊට අමතරව G3 ඇදීම ට්‍රේඩ් නොකර queen E2 වගේ ඇදීමක් උත්සාහ කරොත් අපිට පුළුවන් ට්‍රේඩ් කරන්න මේ පිහිටීමේදී bishop E7 එහෙම නැත්නම් H6 වගේ ඇදීම කියන්න දැන් සමහරට ට්‍රේඩ් වෙන්න පුළුවන් B5 වගේ ඇදීමක් උත්සාහ කරලා බලනොත් කොහොම හරි අපිට B5 වගේ ඇදීමක් උත්සාහ කරනවට වඩා මේ පිහිටීමේදී bishop E7 උත්සාහ කරන එක වඩා king side එකෙන් කාසා කරන එක සූදානම් කරනවා ඉතින් මේ queen E2 වගේ ඇදීමක් උත්සාහ කරොත් හැබැයි සාමාන්‍යයෙන් ට්‍රේඩ් වෙන්නේ G3 වගේ ඇදීම queen E2 උත්සාහ කරලා බලන්න පුළුවන් ඉතින් G2 ට්‍රේඩ් කරොත් අපි ට්‍රේඩ් කරන්නේ F1 රෑන් අපි ගන්නවා දැන් knight G5 මේ ඇදීම ටිකක් තීරණාත්මක ඇදීමක් මෙතනදී අපිට තේරීම් දෙකක් තියෙනවා එකක් තමයි G2 සරලව සිදු කරන්නේ රුක් කරව ඇටැක් කරන එක මේ ඇදීම කළු පිළට සාමාන්‍ය අර කම්පියුටර් ස්ටැටික්ස් අතින් ගොඩක් වාසිදායක ඇදීමක් ඒ වගේම පිහිටීම අතරින් ගොඩක් වාසිදායක ඇදීමක් ඊට අමතරව තව ඇදීමක් තියෙනවා තමයි G6 මෙතෙන්දී කම්පියුටර් එක එච්චරම අර G2 තරම්ම ගේම් එකක් කළු පිළට දෙනවා හැබැයි අර G2 එකට වඩා තරමක් පිටිපස්සෙන් තියෙන මෙන්න මේ G6 ඇදීම කොහොම හරි මෙතනදී අපිට ටැක්ටික්ස් ගොඩක් ගන්න පුළුවන් ඉතින් අර G2 එකේදී තරමට වඩා ටැක්ටික්ස් ප්‍රමාණයක් අපිට G2 ට්‍රේඩ් කරනකොට G6 ට්‍රේඩ් කරලා ගන්න පුළුවන් ඉතින් ඔයාලට කැමති ඇදීමක් try කරලා බලන්න බ්ලිට්ස් ගේම් එකකදී ඔය කියන G6 කියලා කියන ගොඩක් හොඳ තේරීමක් ඉතින් අපි කතා කරමු G6 කියන knight කියන bishop ගන්න එක සාමාන්‍යයෙන් ට්‍රේඩ් කරන්න නැති අප ට්‍රේඩ් කරනවා F cut A6 නෙමෙයි queen H ඔව් මෙතෙන් අපි knight ගන්න නැතුව fork එකට අවස්ථාව සලසලා තමයි මේ දේ කරන්නේ අපි තුන් knight cut C7 ට්‍රේඩ් කරා king D7 දැන් අපි රුක් කරාව ගත්තොත් අපි මොකද කරන්නේ discover check එකක් අපි SHS Academy YouTube channel එකේ discover check යන වීඩියෝ එකක් කරා වඩ පුළුවන් SHS Academy discover check කියලා YouTube එකේ search එකක් දාලා බලන්න එහෙම නැත්නම් දැන් යන කාඩ් එක ක්ලික් කළා තවට ඒ වීඩියෝ එක බලන්න පුළුවන් ඉතින් මම දැන් G2 ට්‍රේඩ් කරාට පස්සේ check එකක් රජතුමාට සිද්ධ වෙනවා ගමන් කරන ඊට පස්සේ අපි මේ විදියට coin වරේ ජයග්‍රහණය කරනවා සුදු පිළ ඉතින් pawn ගෙන ගන්න බෑ coin වරේ කැපිලවත් වෙන නිසා කොහොම හරි ඒ අපේ knight ගෙන් සුදු පිළ knight ගෙන් ඒ රුක් එක ගත්තා දැන් ට්‍රේඩ් එක කළේ තෝදීම වෙන්නේ king e2 වගේ ඇදීමක් දැන් අපිට පුළුවන් knight එක ගන්න කළු පිළ ගොඩක් ඉදිරියෙන් ඉන්නවා එතෙන් ගොඩක් ටැක්ටික්ස් තියෙන වේරියේෂන් නෑ මේක ඔයාලට ඕනනම් උත්සාහ කරලා බලන්න පුළුවන් කොහොම හරි මම රෙකමන්ඩ් කරන්නේ නැහැ ඒ වුණාට අර බ්ලිට්ස් ගේම් එකකදී රැපිඩ් ගේම් එකකදී වගේ ගොඩක් ප්‍රායෝගිකව වාසිදායක ඇදීමක් මොකද මෙතෙන්දී කළු පිළට කිසිම ප්‍රශ්නයක් නැහැ කළු පිළ ගොඩක් ඉදිරියෙන් ඉන්නවා බෑර G2 එක තරම් සොලිඩ් නෑ කොහොම හරි G2 ඇදීම මේක තමයි රෙකමන්ඩ් කරන්න පුළුවන් ඇදීම රුක් ඇටැක් කරනවා රුක් ආරක්ෂා වෙනවා දැන් අපි try කරනවා G6 මෙතනදී knight ගෙන් ගත්තොත් අපි මොකද කරන්නේ අපි ට්‍රේඩ් කරනවා queen H4 check දැන් රජතුමාට සිදු වෙනවා ගමන් කරන්න E2 කොටුට මෙතනදී අපි knight එක ගන්න දැන් රුක් ගෙන් ගනිවි G2 අපි ට්‍රේඩ් කරනවා bishop E7 නැදී මෙතනදී exchange එකක් වුණොත් අපි B pawn රෑන් ගන්න දැන් ඔයා හිතන්න bishop E3 වගේ දෙයක් උත්සාහ කරා කියලා මේ පිටියේදී කළු පිළ
තාමත් ඉදිරියෙන් එන අට තාමත් ඉහළ ඉත්තන්ගේ ක්‍රියාකාරීත්වයක් තියෙන යෝගම තමයි කළු පිළට පුළුවන් තමන්ගේ රුක්කරයාව ගේම් එකට ගන්න කැමති නම් කිං සයිඩ් එකෙන් කාස කරලා ප්‍රශ්නයක් නැහැ රජතුමා ආරක්ෂිතයි ඒ වගේම ගොඩාක් හොඳ ගේම් එකක් කළු පිළට තියෙනවා එදෙන් ඒ රුක්කට G2 ක්‍රීඩා කරොත් ඉන්න අමතරව අපිට බිෂොප් කට් සීස් චෙක් එක ගන්නපුවම B pawn රන් ගන්න ඊට පස්සේ රුක්කට G2 try කරපුවා එක වේරියේෂන් එක කොමාරි G6 වලට පස්සේ රුක්කට G2 මේක තමයි ප්‍රධාන වේරියේෂන් එක අපි නයිට් වරගෙනවා G6 කොටුට නයිට්ව ගත්තොත් Queen H4 check එක King F1 වලට පස්සේ අපි F1 රායෙන් තමයි ගන්න. මෙතනදී අපේ Queen රාය අරගෙනවා H3 කොටුට දැන් මේ විදිහේ exchange එකට පස්සේ රජතුමා යනවා G1 කොටුට මෙන්න මේ රුක්ව අන්පින් කරන්න. දැන් අපිට පුළුවන් ගේම් එක පවත්වාගෙන යන්න knight F5 හරහා. හැබැයි මේ knight පාවිච්චි කළ bishop cap. එහෙම නැත්නම් එයා උත්සාහ කරොත් bishop E3 වගේ ඇදීමකට අපිට පුළුවන් ට්‍රේඩා කරන්න මේ පිහිටීමේදී B5 ඊට පස්සේ bishop B3 වලට බලන්න පුළුවන් මේ විත්තාගෙන වෙනස අපේ bishop වරුන්ට සාපේක්ෂව මෙයාට කිසිම ක්‍රියාකාරීත්වයක් නැහැ. මෙයාට ගමන් කරන්න පුළුවන් කොටු දෙකම කළු පිළේ pawn වරු අල්ලගෙන ඉවරයි. එතන ඒ හින්දා අපිට පුළුවන් මේ bishop pawn නම් කපලා ඉවත් කරගන්නත් මේ පිහිටීම අනාගතයේදී විවෘත වෙන්න නිසා knight A5 වගේ දෙයක් try කළා. ඉතින් මෙතනදී queen D2 වලට පස්සේ අපිට පුළුවන් මේ knight in bishop ගන්න. කොහොම හරි ගොඩක් ඉදිරියෙන් එනවා B5 වලට පස්සේ කළු පිළ. ඒ bishop E3 ඊටාමතරව queen D3 වගේ දෙයක් උත්සාහ කරොත් අපිට පුළුවන් නැවත වතාවක් B5 උත්සාහ කරන්න. ඊට පස්සේ bishop B3 knight A5 මේ exchange එක වෙනවා. එතෙන් දැන් මේ පිහිටීමේදී bishop B3 ඊට පස්සේ knight A5 වලට පස්සේ අපේ bishop ගත්තොත් මොකද කරන්නේ? අපි F1 රායන් ගන්නවා check එකක් කරලා ගන්න නෑ. දැන් bishop G5 වලට පස්සේ අපිට රෙඩා කරනවා bishop E7 ගොඩක් හොඳ ගේම් එකක්. නැවත වතාවක් කළු පිළට. එතෙන් knight G6 ඊට පස්සේ knight king ගත්තොත් අපේ bishop අපි queen H4 check එක ඊට පස්සේ king F1 දැන් F1 රායන් ගන්නවා. මෙතෙන් අපි queen H3 තමයි ගමන් කරන්නේ මේ exchange ඊට පස්සේ king G1 knight F5 ගොඩක් ඉදිරියෙන් එනවා කළු පිළ මේ පිහිටීමේදී. ඉතින් මම ඕන කතා කරා King's Gambit එකේ main line එක තියෙන පුංචි variations කීපයක් knight C3 D5 E5 දැන් මෙතනදී bishop B5 වලට පස්සේ A6 දැන් bishop A4 කොට ගමන් කරොත් කොහොමද ට්‍රේඩා කරන්නේ bishop knight ව ගත්තොත් කොහොමද ට්‍රේඩා කරන්න කියලා කතා කරා ඊළඟ වීඩියෝවේදී මම කතා කරන්න හදන්නේ මෙතනදී bishop E2 කොට ආවට පස්සේ කොහොමද ට්‍රේඩා කරන්න ඕන කියලා. ඉතින් මම කියපු හැම variation එකම මම පොතක සටහන් කරගෙන එහෙම නැත්නම් වීඩියෝ එක නැවත නැවතත් බලලා මතකයේ රඳවාගෙන අර අපි chess tips ගැන සිදු කරපු වීඩියෝ එකේදී කරා වගේ ට්‍රේනින් එකක් කරලා බලන්න. එතකොට ඔයාලට මේ variation එක තවදුරටත් ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම SHS Academy WhatsApp group එකත් එක්ක එකතු වෙන්න මම link එක දාලා තියන්නම් description එකේ. ගොඩක් ස්තුතියි සම්පූර්ණ වීඩියෝ එක YouTube එකෙන් බලුවා නම් තවත් වීඩියෝ එකක් හැමෝ SHS Academy YouTube channel එක King's Gambit එකට කළු පිළ විදියට මුහුණ දීලා තියනවද වාගේ ප්‍රතිඵල කොහොමද කියලා මට පල්ලෙහා comment section එක දැනුම් දෙන්න. WhatsApp group එකත් එක්ක අනිවාර්යයෙන්ම එකතු වෙන්න. YouTube channel එක subscribe කරන්න SHS Academy. එදින් තවත් වීඩියෝ එකක් හැමෝ SHS Academy YouTube channel එක